ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Cpanel වල අපේ own business email එකක් නැත්නම් අපේ domain එකකට හදාගන්න email address එකක් කොහොමද ඔයාගේ Outlook app එකත් එක්ක connect කරන්න කියලා. මේක ඔයාලට Windows, Mac, Android, iOS ඕනම එක අපිට මේක connect කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ website එකේ Cpanel hosting නම් තියෙන්නේ Cpanel එකේ control panel එකට log වෙන්න. log වුණාට පස්සේ ඔයාලට Cpanel එකේ dashboard එකේ තියෙනවා email accounts කියලා වෙනම section එකක්. ඉතින් ඔයා DNS connect කරගෙන name servers update කරගෙන නම් තියෙන්නේ කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාට email accounts create කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයාට email section එකේ email accounts කියන එකට යන්න පුළුවන්. email accounts වලට ගියාට පස්සේ ඔයාට මෙතන ඔයාට අවශ්‍ය email accounts create කරගන්න පුළුවන්. ඉතින් ඔයාට මෙතන තියෙන්නේ create emails ගිහිල්ලා ඔයාට info කියලා mail එකක් create කරනවා නම් info කියලා ඔයාට දෙන්න. ඊට පස්සේ info@ මගේ domain එක තියෙන්නේ diygeekshop.com. ඉතින් info කියන mail එක create කරගන්න පුළුවන්. ඒ වගේම password එකක් ඔයාට මෙතනින් own password එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට generate කරලා password එකක් දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාට account එක create කරගන්න පුළුවන්. create කරගත්තම ඔයාට පේනවා ඇති මෙතන optional settings වල තියෙනවා edit settings. ඉතින් මේකෙදි storage settings දෙන්න පුළුවන්. storage settings වල ඇත්තටම මෙතන අපේ hosting එකේ තියෙන space disk space එක තමයි use වෙන්නේ. ඉතින් ඔයාගේ hosting එක 100GB නම් හදන emails account ඔක්කොටම 100GB තමයි use වෙන්නේ. එතකොට ඔයාට එක mailbox වලට කොච්චර size එකක් දෙන්න ඕනද කියලා දෙන්න පුළුවන්. මෙතෙන්දි මම 1GB ම දෙනවා. 1GB ම දීලා ඔයාට මෙතනින් create දුන්නාට පස්සේ email account එක create කරගන්න පුළුවන්. මේ විදිහට ඔයාට email accounts ඕන තරමක් create කරගන්න පුළුවන්. ඔයාගේ hosting එකේ limitation එක අනුව. ඉතින් ඔයාට මෙතන කොච්චර use කරලා තියෙනවද කියලා පෙන්නනවා. මගේ hosting account එකේ limit කරලා නැහැ. limitation එක ගන්න. ඒක නිසා මට ඕන තරම් email accounts create කරගන්න පුළුවන්. ඉතින් මෙතන ඕනනම් admin මේ විදියට අපිට create කරගන්න පුළුවන්. password එකක් generate කරගත්තා. disk space එක දුන්නා. create කරා. ඉතින් මේ විදියට ඔයාලට ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙතන size එකත් එක්ක email එකේ පෙන්නනවා. ඉතින් අපිට මේ mail එකට mail check කරන්න ඕන නම් කෙලින්ම අපිට මෙතන check mail කියලා click කරන්න පුළුවන්. click කරාම කෙලින්ම inbuilt තියෙන round cube කියන software එක through අපිට mail use කරන්න පුළුවන්. මේකත් ඇත්තටම අර Gmail වගේම host environment එකක් app එකක්. ඉතින් මේ app එක through අපිට access කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාට පුළුවන් ඔයාගේ domain එකේ webmail.diygeekshop.com කියන URL එක හරහත් ඔයාට mails වලට access කරන්න හැකියාව තියෙනවා. ඉතින් මේක SSL install වෙලා නැති හන්ද තමයි මේ error එක එන්නේ. ඒ වෙලාවට ඔයාලට මෙතන process to web mail කියලා click කරලා යන්න පුළුවන්. එහෙම නැත්නම් SSL දාගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දිත් ඔයාට ඔයාගේ email account එකේ username password දීලා log වෙන්න හැකියාව තියෙනවා. මේ විදිහට ඩිරෙක්ට්ම අපිට මේල් සෙට් කරගන්න පුළුවන්. ඉතින් එතෙන්දි settings අහනවා. ඉතින් මේක හැම වෙලේම select කරන්න ඕනද කියලාත් අහනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නැත්නම් ඔයාලට මෙතන open my email box කියන එක ටික් කරාට පස්සේ කෙලින්ම අහන්නේ නැහැ. කෙලින්ම settings අහන්නේ නැහැ. කෙලින්ම inbox එකටම load වෙනවා. ඉතින් ওই විදිහට අපිට web mail create කරගන්න පුළුවන්. අපේ domain එකට අදාළව. ඊට පස්සේ ඉතින් මේකේ සාමාන්‍ය පරිදි inbox, send, draft, junk, trash ඔය ටිකම තියෙනවා. ඊට පස්සේ contact manage කරගන්න පුළුවන්. ඔය දේවල් ටික ඊට පස්සේ dark mode, light mode on කරගන්න පුළුවන්. සම්පූර්ණ mails ඔයාලට send කිරීමේ සහ receive කරපු mails බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි දැන් බලමු අපිට මේක web interface එක නිතරම කරදරයි. ඉතින් notifications එන්නේ නැහැ. අපි හැමතිස්සෙම log වෙලා බලන්න ඕනි. මේක අපිට පුළුවන් ඔයාගේ mobile phone එකේ Outlook app එකට හරි mail app එකට හරි නැත්නම් ඔයාගේ PC එකේ Outlook app එකට මේක add කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දි කරන්න තියෙන්නේ Cpanel එකේ ඔයාගේ mails
settings account settings වලට ගියාට පස්සේ මෙතන email එකට අදාළව ඔයාලට මෙතන පෙන්නනවා manage කියලා option එක. ඉතින් මේ manage option එක click කරාට පස්සේ ඔයාලට පෙන්නනවා මෙතන settings ටික ඔයාගේ mail එකට අදාළව. ඉතින් මේකෙදී ඔයාලට පුළුවන් control කරන්න receiving incoming mails ඕනනම් නවත්තන්න පුළුවන්. ඊට පස්සේ outgoing mails නවත්තන්න පුළුවන්. login නවත්තන්න පුළුවන්. ඉතින් mail එක සම්පූර්ණයෙන්ම ඔයාලට control කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් Cpanel mails වල හොඳ services තියෙනවා. හොඳ hosting එකක් නම් ඔයාලට paid premium hosting එකක් නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේක හොඳට professional විදිහට use කරන්න පුළුවන්. ඒත් ඔය අඩු ගණන් වලට තියෙන සාමාන්‍ය hosting එකක නම් මේක ගත්තට පස්සේ සාමාන්‍යයෙන් Cpanel වලින් යන mails ඇත්තටම spam වෙන්න හැකියාව වැඩි. හේතුව තමයි මොකද Cpanel hosting එකක් ගත්තම අපිට dedicated IP address එකක් හම්බෙන්නේ නැහැ. shared IP එකක් තමයි හම්බෙන්නේ. ඉතින් අපි use කරන IP address එක තව website ගොඩකින් use කරනවා. share කරලා දීලා තමයි ඒකෙත් අපි එක account එකක් විතරයි. ඉතින් අපි use කරන IP address එකම තව site ගොඩකින් තව usersලා ගොඩක් use කරනවා. එතකොට mails ගොඩාරයක් ඒ IP එකෙන් send receive වෙනවා. එතකොට ඒක spam වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. ඔයා professional mail use කරනවා නම් අනිවාර්යෙන් dedicated IP එකක් එක්ක හොඳ premium hosting එකක් පාවිච්චි කරන්න. එතකොට ගොඩක් වෙලාවට ඔයාගේ mail service එක කිසිදු ප්‍රශ්න නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද දැන් මේක අපේ Outlook වලට add කරගන්නේ කියලා. ඉතින් මෙතන Outlook වලට config කරගන්න ගියාම ඔයාලට මෙන්න මෙතන configure වල connected devices කියලා පෙන්නනවා. ඉතින් මේක click කරන්න පුළුවන්. මේක click කරාට පස්සේ ඔයාගේ mail service එකට අදාළව settings ටික පෙන්නනවා. ඉතින් configuration settings වලට ගියාට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා mail client manual settings කියලා. ඉතින් මෙතෙන්දී අපිට setup කරගන්න අවශ්‍ය settings ටික පෙන්නනවා. ඉතින් IMAP POP3 and SMTP කියලා settings ටිකක් පෙන්නනවා. ඉතින් මේ settings ටික තමයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් SSL එක use කරනවා නම් ඔයාලට මෙන්න මේ settings ටික use කරන්න පුළුවන්. SSL නැතුව use කරනවා නම් ඔයාලට මෙන්න මේ settings ටික use කරන්න පුළුවන්. ඉතින් මේ දෙක කිසිම ප්‍රශ්නයක් නැහැ. දෙකෙන් ඕන එකක් use කරන්න පුළුවන්. recommendation කරලා තියෙන්නේ SSL එක use කරන්න කියලා. ඉතින් ඒකෙදි ඔයාලට පේනවා ඇති මෙතන incoming mail server එකේ settings ටික පෙන්නනවා. server name එක, port එක, ඒ වගේම outgoing server එකේ mail යවන server එකේ server name එක, port එක. ඉතින් මෙතන incoming mail servers වල options දෙකක් දීලා තිනවා. ඔයාලට පේනවා ඇති IMAP කියලා එක option එකක් තියෙනවා. POP3 කියලා option එකක් තියෙනවා. ඉතින් අපිට මේ දෙකෙන් ඕන එකකින් connect කරගන්න පුළුවන්. වෙනස තියෙන්නේ IMAP වලින් connect කරගත්තොත් ඔයාගේ hosting එකේ තියෙන එන email ඒ විදිහටම hosting එකෙත් save වෙලා තියෙනවා. අපිට පුළුවන් ඒ mails view කරන්න Outlook app එකෙන්. ඒ කියන්නේ අපිට අපේ inbox එකට mail එකක් ආවම ඒ mail එක අපිට download වෙන්න නැහැ. retrieve කරලා පෙන්නන එක විතරයි කරන්නේ. එතකොට ඇත්තටම mail එක තියෙන්නේ ඔයාලගේ hosting account එක ඇතුලේ. ඒක තමයි අපිට බලන්න පුළුවන්. හැබැයි ඔයා POP3 through connect කරගත්තොත් එහෙම ඔයාගේ hosting එකේ කොයි වෙලාවකවත් mail තියෙන්නේ නැහැ. mail එක ආපු ගමන් ඔයාගේ PC එකට හරි phone එකට හරි mail එක සම්පූර්ණයෙන්ම download කරගන්නවා. download කළා server එකෙන් ඒ mail එක අයින් වෙලා යනවා. ඒ කියන්නේ ඇත්තටම cut paste එකක් තමයි වෙන්නේ. කෙලිම mail එක move වෙනවා ඔයාගේ Outlook වලට connect කරලා තිබ්බොත් Outlook වලට. ඉතින් එකම email address එක ගොඩක් අය use කරනවා නම් recommend කරන්න පුළුවන් option එක තමයි IMAP. නැත්නම් ඔයා විතරයි නම් ඔයාගේ mail එක use කරන්නේ ඔයාගේ PC එකෙන් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. POP3 කියන mode එකෙන් access කරන්න පුළුවන්. ඉතින් දැන් අපි settings ටික හදන්න යන්. ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ PC එකේ Outlook app එක open කරගන්න. මේක office package එකත් එක්ක ඔයාට office 2016, 19, 2021 ඕනම එකක් එක්ක Outlook app එක හම්බ වෙනවා. ඒ වගේම office 365 එකත් අපිට Outlook app එක download වෙනවා. ඉතින් ඔයාට ඕන Outlook mail එකක් තියෙනවා ඔයාට කෙලිම add කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ third party professional business email එකක් හරි domain එකකට අදාළ email එකක් නම් මෙතන adds other ගිහිල්ලා අපිට add කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අහනවා මෙතන email address එක. ඔයාට email address එක add කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් අහනවා මොන type එකේ mail එකක්ද කියලා. ඉතින් ඔයාට major services mail services තියෙන office Microsoft 365 Outlook Google iCloud Yahoo IMAP
මේ ටික දීලා තියෙනවා. ඉතින් මෙතනින් ඔයාට සපෝටඩ් සර්විස් එකක් විදියට ඇඩ් කරන්න පුළුවන්. මෙතන enable වෙලා තියෙන ඇත්තටම iMap විතරයි. ඔයාලට පේනවා ඇති මෙතන sync off කරාම තමයි pop කියන එක ඇක්ටිව් වෙන්නේ. මොකද pop කරද්දී sync කරන්නේ නැහැ. කෙලින්ම mail එක move කරගන්න එක තමයි කරන්නේ. ඉතින් ඔයාට එහෙම අවශ්‍ය නම් pop වලින් ඇඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් iMap වලින් ඇඩ් කරගන්න පුළුවන්. මම මෙතෙන්දි කරන්නේ iMap වලින් ඇඩ් කරගන්නවා. iMap වලින් select කරලා continue කරාට පස්සේ ඊට පස්සේ මෙතන settings ටික fill කරන්න තියෙන්නේ. settings වලදී ඔයාලට email address එකට ඔයාගේ email address එක දෙන්න පුළුවන්. iMap username එකටත් ඒකම තමයි එන්නේ. ඊට පස්සේ SMTP username එකටත් එන්නේ email address එක. ඊට පස්සේ SMTP outgoing server එක අහනවා. ඉතින් මේකට ඔයාට server එකේ address එක copy කරලා දාන්න පුළුවන්. මම මෙතෙන්දී use කරන්නේ incoming outgoing වලට SSL server එක SSL through access කරන server URL එක. ඉතින් ඔයාට පුළුවන් ඒ URL එක මෙතන incoming server එකට දාන්න. ඉතින් ওই විදියට දැම්මට පස්සේ අපිට පුළුවන් කෙලිම මෙතන port එකත් හරිද කියලා බලන්න පුළුවන්. iMap incoming server port එක iMap incoming server port එක 993 SMTP port එක 465. ඉතින් මට ඒ දෙකත් මෙතන verify කරගන්න පුළුවන්. ඒ දෙක හරි defaultly අරන් තියෙනවා. සාමාන්‍යයෙන් හැම වෙලාවෙම ඔය services දෙකට use කරන්නේ මේ port දෙක. ඒක නිසා defaultly automaticallyම ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනින් add accounts දෙන්න පුළුවන්. දුන්නට පස්සේ ඔයාලට පේනවා ඇති iMap account has been added කියලා එනවා. ඉතින් personalize now කියලා ඔයාලට යන්න පුළුවන්. ඉතින් මෙතන settings අහනවා theme එක ඒවා ඔයාලට අවශ්‍ය නම් set up කරගන්න පුළුවන්. නැත්නම් ඔයාලට default settings continue කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන කෙලින්ම load වුණා අර වගේම inbox mail එක. ඉතින් මෙතනින් ඔයාලට පේනවා ඇති මගේ online මට පෙන්නපු email එකම මට බලා ගන්න පුළුවන් Outlook app එකේ. ඉතින් මෙතෙන්දි සාමාන්‍ය විදිහටම ඔයාලට Outlook වල signatures දාලා කැමති විදිහට මේව කරන්න පුළුවන්. ඒ වගේම mails යවන්න පුළුවන්. ඔයාලට ඕන test mail එකක් දාලා බලන්න පුළුවන්. ඔයාගේ Gmail address එකකට. ඉතින් ඔයාලට මේ විදිහට mail එකක් send කරලා test කරලා බලන්න පුළුවන්. send වෙනවද කියලා. ඉතින් mail එක send වුණා. ඔයාලට පුළුවන් ඔයාගේ Gmail එකට access කරලා බලන්න ඔයාගේ mail එක ඇවිල්ලාද කියලා. mail එක කිසිම ප්‍රශ්න නැහැ inbox में deliver වෙලා දිනවා. ඉතින් හොඳ hosting එකක් නම් කිසිම ප්‍රශ්න නැහැ inbox deliver වෙනවා. ඒ වගේම ඔයාලට මේකට reply කරලත් බලන්න පුළුවන්. ඔයාගේ mail කිසිම ප්‍රශ්න නැතුව incoming mails එනවද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති පොඩි වෙලාවක් ඇතුළත මම දාපු Gmail එකෙන් දාපු mail එකත් ප්‍රශ්න නැතුව ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාලට මේ විදිහට ඔයාගේ mails account create කරලා ඔයාගේ business එක අන්න run වෙන්නේ ඔයාලට අදාළ usersලා create කරගෙන මේ විදිහට Outlook through mail setup කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ phone එකෙත් ඔයාලට පුළුවන් Outlook app එකට ගිහිල්ලා Outlook app එකේ settings වලට ගිහිල්ලා මෙතන add mail accounts තියෙනවා. එතනින් ගිහිල්ලා ඔයාගේ mail account එකක් add කරගන්න. create new accounts තියෙනවා. shared mailbox තියෙනවා. add email accounts තියෙනවා. add email accounts ගියාම මේ විදිහට ඔයාගේ මොන හරි accounts තියෙනම් මේ විදිහට message එකක් එයි. එහෙම නැත්නම් skip කරලා යන්න පුළුවන්. මෙතන ඔයාට ඔයාගේ email address එක add කරගන්න ඕනේ email address එක දෙන්න පුළුවන්. ඊට පස්සේ අර විදිහටම අහනවා settings ටික. ඉතින් මෙතෙන්දී ඔයාට iMap select කරන්න පුළුවන්. iMap select කරලා ඔයාට පේනවා ඇති අපිට Outlook app එකේ තිබ්බා වගේම අර settings ටික fill කරන්න එනවා. ඉතින් මේ settings ටික fill කරලා site new වුණාට පස්සේ ඔයාට කිසිම ප්‍රශ්නයක් නැහැ. PC එකෙන් බලන mails phone එකෙත් කිසිම ප්‍රශ්නයක් නැතුව send receive කරන්න හැකියාව තියෙනවා. හරි ඉතින් ඒ විදිහට phone එකටත් add කරගත්තට පස්සේ ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව emails use කරන්න පුළුවන්. එහෙනම් මම හිතනවා ඔයාලට අද වීඩියෝ එක වැදගත් වුණා කියලා. මේ වගේ අලුත් වීඩියෝස් බලන්න ඔයාලා මගේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා අනිවාර්යෙන් comment කරන්න. මට පුළුවන් times වල මම ඒවට reply දෙනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.